අද මොකද්ද දෙන ගේම? එකක් එනවා. නෑ වාගින් තියෙනවා. ඔව් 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 ඔව්. කොහොමද යන්නේ? කොහොමද යන්නේ? බය වෙන්න බෑ. බලා ගන්නවා. පොඩි ගානයි ගන්නෙ. ඕන තරම් වටේ ගිහිල්ලා එන්න තැන තියෙන යන්න ගිහිල්ලා යන්න. අවුලක් නැද්ද? අවුල අවුල් නම් කියනවයි. අන්න ස්ටාර්ට් එක නතර කරන්න. ඔයා බලා ගන්න. මං බලාගන්න යතුරු දීලා යන්න මල්ලේ. ඒට මෙහෙට දාන්න ඕනේ. යතුරු ගෙනියන්න. ඔව්. මල්ලේ කන්නඩ දෙක ගලා යන්න. පාරේ වලවල් තියෙන එක යන්න. හරි. යතුරු අරන් යන්න. ඈ යතුරු තියන්න හරි. යන්න මල්ලේ. ඔය ඔය මේ සර්පයෝ ඉන්න ඔය පඳුරු අස්සේ යන්නේ බලාගෙන ඈ. යන්න යන්න. නයි පොළොක ඉන්නවා. බලාගෙන යන්න යන්න මල්ලේ. CI right CI. Right CI. මල්ලේ. මල්ලේ මෙහෙට දාන්න. අප්පඩු මල්ලිද නංගිද කියලා හොයාගන්න බැරි වුණා මට. නංගි කම නෑ. ස්විච් එක දාන්න එපා ඔෆ් කරන්න. හරි. මල්ලි ගිහලා එන්න ආ සෝරි නංගි ගිහලා ඕන තැනක ගිහලා රවුමක් ගහලා එන්න. ගහලා එන්න යතුරු බය නෑ නංගි ගිහලා එන්න. යන්න ඔව් සෝරි මල්ලි. ඔව් නංගි නංගි හරි. යන්න. හරි අද නම් හරි වැඩි. අයි පයින් යන්නේ අපරාධ මේ පොඩි රයිඩ් එකක් යන්න පුළුවන් රුපියල් 100යි වැඩි ගන්න රුපියල් 100යි. අම්මට සල්ලි අතේ තියාගෙන ඇවිල්ලා තියෙනවා. හරි ස්ටාර්ට් කරන්නේ. හරි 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 හරි. යන්න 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 යන්න. මේ වාලයක් ගන්නේ. ආ ඒ අර අපේ බයික් එක. ඉතින් ඔව්. ඒ ඔය තමයි යන්නේ. ඉතින් බය වෙන්න දෙයක් නෑ පාකින් එකක් තියෙන ඒකට දානවා මෙතනින් ඒ පාක් එකට දානවා. එතකොට මට යන්න ඕන නැත්නම් බයික්. යන්න ඕන නම් මල්ලි පඳුරට වෙලා ඉන්න ඕන වෙලාවට කතා කරන බය වෙන්න එපා. බයික් එක ගෙනත් දෙනවද? ගෙන්නත් දෙන්නම් ගෙනත් ඕන වෙලාවට එකට 10ක් ගෙනත් දෙන්නම් මල්ලි මේක ඕන නම් මේක අරන් යන්න ඔයාට. මට මගේ බයික් එක ඕන. ආ? ඔයාගේ බයික් එකද? මගේ බයික්. කියන්න එපා අයියෝ ඉස්සෙල්ලා. පාක් එකට දාලා තව පොඩ්ඩකින් ගෙනත් දෙන්න. යන්න මල්ලි යන්න යන්න යන්න. මල්ලි වෙලාව අපරාධ ඔය පඳුරට වෙලා ඉන්න යන්න. යන්න. යන්න බං යන්න. බය නෑ බය ඉන්න. මේ ඔයලා දෙන පදින බයිසිකල තියෙනවා දෙන්නද? 100යි 100යි 100යි.